ආයුබෝවන් ඇන්ඩ්‍රියා සාරි ඔන්ලයින් ස්ටෝර් වෙතින් ඔන්න අද අපි අරන් ආවා තවත් අලුත් එම්බ්‍රොයිඩර් ඩිසයින් එකක්. අපි ඊයේ කිව්වනේ අපේ ෆැක්ටරි එකේ අලුත් ඩිසයින් එම්බ්‍රොයිඩර් ඩිසයින් විශාල ප්‍රමාණයක් මේ වෙනකොට ස්ටොක් කරන් ඉන්නවා කියලා. අන්න ඒ ස්ටොක් එකෙන් අපි අද අරගෙන ආවා මෙන්න මේ දෙවෙනි එම්බ්‍රොයිඩර් ඩිසයින් එක. හෙවි වර්ක් අඳින්න ආස නැති ටිකක් චාම් සිම්පල් වර්ක් අඳින කට්ටියට මේ සාරි එක හරියටම මැච් වෙනවා. හරියටම ගැලපෙනවා. මොකද මේ සාරි එකේ සිම්පල් වර්ක් එකක් තමයි යන්නේ. මුලින්ම මම සාරි එකේ මැටීරියල් එක ගැන කියන්නම්. මේ සාරි එකේ මැටීරියල් එක සුපර් කොටන් මැටීරියල් එකෙන් තමයි මේ සාරි එක හදලා තියෙන්නේ. ඔයාලා දන්නවා සුපර් කොටන් මැටීරියල් එක කියලා කියන්නේ සොෆ්ට් කොටන් මැටීරියල් එකට වඩා මද ඝනකමකින් යුක්ත මැටීරියල් එකක්. 47 උසකින් තමයි මේ මැටීරියල් එක එන්නේ. ඉතින් ඒ සුපර් කොටන් මැටීරියල් එකෙන් තමයි මේ සාරිය හදලා තියෙන්නේ. ඊළඟට මම කියන්නම් මේ අපේ ඩිසයින් එක ගැන. හරිම සිම්පල් ඩිසයින් එකක් නේ තියෙන්නේ. මේ ඩිසයින් එක හදලා තියෙන්නේ එම්බ්‍රොයිඩර් ඩිසයින් එකක් එන්නේ. මේකේ ස්කැලප් එම්බ්‍රොයිඩර් එකක් එනවා. මෙන්න මේ උරහිස කොටසට වගේම උරහිසේ පොට දිගටත් එනවා ස්කැලප් එක. ඒ වගේම හෙඩ් පීස් එකේ බෝඩර් කොටසට මේ ස්කැලප් එම්බ්‍රොයිඩර් එක එනවා. මෙන්න මේ වගේ හෙඩ් පීස් එකේ එන්ඩින් එකෙන් සම්පූර්ණ ස්කැලප් එක ගිහිලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ සාමාන්‍ය නෝමල් එම්බ්‍රොයිඩර් එක ගිහිල්ලා තියෙනවා හෙඩ් පීස් කොටසට වගේම උරහිස කොටසට. අපි ජැකට් පීස් එක ගැන කතා කරොත් සාරි එකේ ඩිසයින් එකට එන එම්බ්‍රොයිඩර් කලර් එකෙන් තමයි මේ සාරියේ ජැකට් පීස් එක ඇවිල්ලා තියෙන්නේ. මේ සාරි එකේ ඩಮ್ಮි එකට ඩ්‍රෙස් කරලා තියෙන කලර්ස් හතරට අමතරව තව කලර්ස් හතරකින් ඔයාලට මේ සාරි එක ගන්න පුළුවන්. මං දැන් පෙන්වන්න යන්නේ ඒ කලර්ස් හතර මොනවද කියලා. සුපර් කොටන් මැටීරියල් එකෙන් හදපු මේ සාරි එක ඔයාලට රුපියල් 5390ක් වැනි මුදලකට අපෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ආයෙත් අපේම නිර්මාණයකින් අපේම අලුත් සාරියකින් නැවත හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.